பூமதானிய பிலிபந்த பிரஷ்னே ஸ்ரீலங்காவே சௌக்கிய சேவா அம்சய சௌக்கிய அமாத்தியாசய ரஜே விசின் சக்கரலேக்கே அக்னி குத்கர முழதி சக்கரலேக்கே அக்னி குத்கர கொரோனா வசங்கத்தே யம் கிசி புத்தலே மரணேட்ட பத்துனானான் பூமதானிய கரணட்ட புலுவம் ஆதாஹனே கரணட்ட புலுவம் பூமதானிய கர்ணவனம் காரிய பட்டிப்பாட்டிய முகத்த ஆதாஹனே கர்ணவனம் காரிய பட்டிப்பாட்டிய முகத்த கீழ வினம சதஹன் கர திபுணம் ஏ துளதி முஸ்லிம் ஜனதாவகே ஜனசம்பிரதாயக் திபினம் பூமதானிய கிரீம பிலிபந்த ஜனசம்பிரதாயக் திபினம் ஏ பூமதானிய கர்ண ஜனசம்பிரதாய துல முஸ்லிம் ஜனதாவ அப்பி சியலு தினாம பூமதானிய சதஹா தமாய் அப்பி சியலு தினாம சிரித்விரித் வசேன் அப்பி ஏவா ரக்ககேன கட்டையுத்து கரண் எசேனம் மே பூமதானிய கிரீம சதஹா ரஜே விசின் முழதி லபாதுன் அவசரே அணுவ கொரோனா வசங்கத்தேன் மரணேட்ட பத்துனு புத்கலே பூமதானிய கிரீம சதஹா முஸ்லிம் ஜனதாவ சூதானமின் சிட்டியா அப்ப சங்விதானிய விசினு தப்பி நிக்குத்கர சியலும முஸ்லிம் பள்ளி வலட்ட சியலும முஸ்லிம் சுசான பூமி பாரகாரத்வயான்ட அப்பி பணிவிடையாக நிக்குத்கர பூமதானிய கர்ணவனம் மேமே வெடப்பிலி வலவல் உப கிரியாத்மக கலை யுத்துயி கீழா விசேஷம் ஏ முத்ததேய சோதா பவித்திர நொகலை யுத்தி ஏ முத்ததேய ஸ்பர்ச கிரிமன் விலக்கி சிட்டிய யுத்தி முத்ததேய ஸ்பர்ச கலை யுத்தே விசேஷ சௌக்கிய சேவாசே அதால புகுணுவ லபப்பு ஏ கண்டாயம விசின் பமனாய் சேவக கண்டாயம விசின் பமனாய் எவகேம ஏ கஃபன் கிரிமட்ட சுது வஸ்திரவலின் எத்தீமட்ட அவசரையாக்ன வாத்தே ரஹித சௌக்கிய அமாத்தியாசே விசின் நிர்தேச கரப்பு எம் எம் பேக் வல வாத்தே ரஹித்தவ முத்ரா தபரன் லத பேக் வல தமாய் ஏவா உத்தண்ணி ஏவகேம அப்பட திபின எக்கம் அவஸ்தாவ ஏ முத்ததேய இதிரிப்பிட்ட தபாகின எம் கிசி துரஸ்தபாவியா கத்துவ ஏ சந்தா அவசான் கௌரவ தக்வன ஜனாசா சலாத்தேவத் அவசான் தேவ யாஜ்ஞாவும் மிகேவனுக்கு ஏ ஜனாசா வெனுவேன் முத்ததேய வெனுவேன் ஏ சந்தா அவசரே திபுணா நமுத் ஏ அவசரே திபிய தீம மீகமுவே பிரதேசே மரணேட்ட பத்துனு முஸ்லிம் ஜாதிக்க கொரோனா ஆசாதினின் தனட்ட ஹத்தர தினைக்கு மரணேட்ட பத்துவிலை கீழ ஆரஞ்சி மார்க பவசனமா எஹிதி தெதனேக்ம முஸ்லிம் ஜாதிக்கின் கீழ காரணாவ எலிப்பிட்ட பிரசித்தியட்ட பத்துவிலா திபினோம் மீகமுவே முஸ்லிம் ஜாதிக்கா மரணேட்ட பத்துன அவஸ்தாவேதி மெம சக்கரலேக்கே வழங்குவோ திபுணம் மெம சக்கரலேக்க கிரியாத்மக கையிமட்ட அவசிய சியலு விதிவிதான ரஜே விசின் சலசா தீ திபுணம் நமுத் ஏ மீகமுவே முஸ்லிம் ஜாதிக்கையாவ பூமதானே கிரீம சந்தா அவசரையாக லபினின மே காரணாவ மத்த முஸ்லிம் ஜன சமாஜே துல எம் கிசி மதவாதையாக கத்தியுனா ஐ மேதே சித்தவுனே கீழ எம் கிசி கலபகானியாக சித்தவுனா முஸ்லிம் ஜனதாவ துல ஐ மே முஸ்லிம் ஜாதிக்கு பூமதானே கரான்ட்டு அவசரே லபாதுன்னே நத்தே கீழ எம் எம் பிரமாதவீம் சிதூனாத நத்தம் முஸ்லிம் சுசான பூமிய துல ஏ அவசிய விதிவிதான பிரமாண அனுகூலவ கெபுரு பூமதானையாக சித்த கரான்ட்டோன அடி ஹயக்க கெபுராக்தி என்னட்டோன பகல திபின பூகத ஜலே அபவித்திரனவன ஆக்காரேட்ட ஏ பூமதான கட்டையுத்து சித்தவன்னட்டோனக்கின விதிவிதான மீகமுவே முஸ்லிம் சுசான பூமிய துல கிரியாத்மக கலஹக்கி அவஸ்தாவக் திபுனாத நத்த கீழ பிரஷ்னையாக திபிரோம் ஏ பிலிபந்தவ சம்பூர்ண விஸ்தர தவமத் பெஹதிலிவ அப்பட லபிலன நமுத் ஏ பூமதானே சந்தா அவசரே திபியதீத் ஆதாகனே சந்தா யமுவீம நிசா முஸ்லிம் ஜனதாவசுல எம் கிசி கெலம்பீமா கத்திவுணம் இன்ட பஸ்ஸே நவதத் சக்கரலேக்கே வினசுனா அப்ரேல் மாசே பலவினிதா சௌக்கிய சேவா அத்தியாபக அனில் ஜயசிங்க மகாத்மியாகி வைத்திய அனில் ஜயசிங்க மகாத்மியாகி அத்தனின்யுத்து லிபியா ஹுமாரூனா ஏ லிபிய துளின் பூமதானே கிரிம சம்பூர்ணேம தகனம் கீழத் ஏகாந்தேம ஆதாஹனே பமனத் சிதுக்கலயுத்து கீழ சந்தான் விமக் திபுணம் மே தத்துவே துளதி நவதத் முஸ்லிம் ஜனதாவட கெலமீமா கத்திவுனா ஐ முஸ்லிம் முத்ததேக பூமதானிய கரணட்ட அவசர முழதி லபாதில தென் ஏதே பிரதிக்ஷேபகலே ஐ மேதே சித்தவுனே கீழ எம் கிசி பிரஷ்னையாக திபுணம் ஏ தத்துவே துளதி தென் வர்த்தமான தத்துவே ஆதாஹனேட்ட பமனை அவசரே லபாதில திபின் சாமானியம் லோக சௌக்கிய சங்விதானே மார்த்து விசியாத்தர வெடிதா நிக்குத்கர நிவேதனையா சியலூம லோக சௌக்கிய சங்விதான காரியாலவலட்டு சாக்கா காரியாலவலட்டு பெஹதிலிவம லபாதி திபுணா பூமதானே கிரீமட்ட அவசரையாக திபினவை கீழ பூமதானேட்ட அவசரையாக திபினவை கீழ லோக சௌக்கிய சங்விதானே பிரகாசேட்ட பத்கரானம் லோக சௌக்கிய சங்விதானே மே கொரோனா வைரஸே பெத்திரைமட்ட திபின இடக்கட விவுர்த்த கரல எம் அவசரே லபாதினின பூமதானேட்ட அவசர திபினவை கீழ லோக சௌக்கிய சங்விதானே பவசரவனம் ஏ துல எம் கிசி சாதாரண திபினவா ஜீவ வித்யாத்மக சாதகானுவ ஏ கொரோனா வைரஸே பெத்திரவீமட்ட இடக்கட நுமதி நிசா தமை பூமதானேட அவசரே லபாதுன்னே சாமானிய மல மினியக ஏ மினியத்துலின் பிட்டவன பாக்டீரியா விசபீஜ
පැය හතරක් හා පහක කාලයක් තුලදී ඒ ශරීරය තුලම ඒව සියල්ලක්ම නැතිවීමට විසබීජ හරණයක් සිද්ධ වෙනවා. ඒ පැතිරෙන්නේ නැහැ. පැය හතරක පහක කාලයක් තුලදී. පසට ඒව වැළලීම තුලින් මේ පස්වල තිබෙනවා විශේෂ ගති ලක්ෂණයක් විසබීජ නැශ්‍ය කරන ගති ලක්ෂණයක් තිබෙනවා. ඒ නිසා තමයි බොහෝ තැන්වලදී භූම දානයක් සිද්ධ කරන්නේ. විසබීජ නැති කරන අපි මලමිනියක් වැළලුවාට පස්සේ ඒ මලමිනිය සම්පූර්ණයෙන්ම ශරීර කොටස් සියල්ලක්ම නැශ්‍ය කරවල ඒ සම්පූර්ණ දූවිලි බවට පත් කරන හැකියාව පස්වලට තිබෙනවා. ඒ ශරීරයේ පස් විසින් ශරීරයේ කාදමනු ලබනවා. ඒ කියන්නේ ඒ සම්පූර්ණ කොටස් ඉවත් කරනු ලබනවා. එයයි පසට තිබෙන විශේෂ ලක්ෂණය. ඒ ලක්ෂණය අනුවත් භූම දානය කිරීම තුලින් සම්පූර්ණයෙන්ම ඒ වෛරස් තත්ත්වය නැති කරන්නට පුළුවන්. ආදාහණය කිරීම සම්බන්ධයෙන් ලෝක සෞඛ්‍ය සංවිධානයේ මෑතකදී මොකද්ද කිව්වේ? ඉතාලියේ දවසකට 1000ක් පමණ ජනතාව මරණයට පත්වනකොට සාමාන්‍ය ආදාහණයක් සිදු නොකළ යුතුයි. ආදාහණය කරනවා නම් ආදාහණය කළ යුත්තේ විදුලි ආදාහණය පමණයි. සාමාන්‍ය ගින්නකින් නොවේ. විදුලිය සහිත ආදාහණයක් ආදාහනාගාරයක් තුල පමණයි ඒ සියලු ශරීර ආදාහණය කළ යුත්තේ කියලා ඉතාලියේ නිකුත් කරේ. ඒ ශරීරයේ දූවිලි පවා ඉතුරු නොවිය යුතු මට්ටමක ආදාහන කටයුතු සිදුවිය යුතුයි කියලා තමයි ඔවුන් අපේක්ෂා කරේ. ඒවල ඒ නිකුත් වන අලු පවා ලබාගත නොහැකි තත්වයක් ඔවුන් ඇති කරනු ලැබුවා. නමුත් ඒ ඉතාලියේම මිනී වලවල් සාමූහික මිනී වලවල් ඇති කරලා කොරෝනා වෛරසයේ වැළඳුණු ජනතාව මලමිනීන් වශයෙන් භූම දානය කරන්නටත් අවසරය ලබා දීලා තිබුණා. එතකොට ලෝක සෞඛ්‍ය සංවිධානය භූම දානය සඳහා අවසරය ලබා දුන්නේ යම්කිසි විද්‍යාත්මක සම්මතයන් වලට අනුකූලවම තමයි. ඒ විද්‍යාත්මක සම්මතයන්ට අනුකූලව ලබා දෙනු ලැබුව අවසරය ශ්‍රී ලංකා රජය මුලදී පිළිගත්තා. එතකොට රජය මුලදී ඒ චක්‍රලේඛය පිළිගන්නකොට රජයට ඒ සෞඛ්‍ය අංශයට ඒ වගේම සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂකවරයා ප්‍රමුඛ ඒ කාර්ය මණ්ඩලයට භූම දානය කිරීම ඒ නෛතික සම්මතයන් වලට පටහැනි කාර්යයක් නොවේ කියන අදහස තිබුණා. ඔවුන් පිළිගෙන තිබුණා. නමුත් ඉටියටියම ඒක වෙනස් වුණා. අප්‍රේල් පළවෙනිදා වෙනස් වුණා. ඇයි වෙනස් වුනේ? ඒ වෙනස් වීම සඳහා ජීව විද්‍යාත්මක සාධකයන් තිබෙනවා නම් ඒ සාධාරණීකරණය කරන්නට මුස්ලිම් ජනතාව අතරින් කිසිදු විරෝධයක් නැහැ. නමුත් ඒ ජීව විද්‍යාත්මක සාධක වලින් සනාථ කළ යුත්තේ සෞඛ්‍ය සේවා අංශේ භූම දානය කිරීම නිසා මෙවැනි ප්‍රශ්න තිබෙනවා. එය සමාජය තුළ යම් යම් කොරෝනා වෛරසයේ පැතිරවීම සඳහා අතිවිශාල හේතුවක් බවට පත්වෙයි කියලා විද්‍යාත්මක සාධක ඇතුව සනාථ කරා නම් මුස්ලිම් ජනතාව කවුරුත් ඕකට විරුද්ධ වන්නේ නැහැ. නමුත් සත්‍ය තත්වය ඒක නෙවෙයි. ජීව විද්‍යාත්මක නිරීක්ෂණ පරීක්ෂකවරුන් කණ්ඩායමක් විසින් භූම දානය කිරීම කොරෝනා මුතදේහයක් භූම දානය කිරීම සුදුසුද ආදාහණය කිරීම සුදුසුද කියලා සංවාදයක් ඇති කරලා ඒට සාක්ෂි සාධක සහිතව විද්‍යාත්මකව තහවුරු කරන ඒ නිගමනය ඒ තීන්දුව මේ රට තුළ ක්‍රියාත්මක කරනවා නම් මුස්ලිම් ජනතාව අතරත් කිසිදු විරෝධයක් ඉල්ලවන්නේ. නමුත් ලහිලහි ඉටු ඇටියෙම ඒ තීරණයේ වෙනස් වීම නිසා තමයි කැළමීමක් ඇති වුණේ. එම නිසා මේ භූම දානය පිළිබඳව අපි සියලු දෙනාම වගකීමෙන් කටයුතු කරන්නට ඕන. භූම දානය සඳහා රජය විසින් අපට අවසරය ලබා දෙන තුරු අවසරය දැන් නැති කරලා තියෙන්නේ. අවසරය ලබා දෙන තුරු මුස්ලිම් ජාතිකයන් කවුරුත් ස්වයං උත්සාහයක නිරත වෙලා භූම දානයට සූදානම් වන්නට එපා. නීතිය ක්‍රියාත්මක කරන්න නීතියෙන් දැනට කියලා තියෙන්නේ ආදාහණය කරන්නට පමණයි දැන් අවසර දීලා තියෙන්නේ. කලින් භූම දානයට තිබුණා. දැන් ඒ වෙනස් වුණු නීතිය නැවතත් සංශෝධනය කිරීම සඳහා මුස්ලිම් ජාතිකයන් වශයෙන් අපි රජයට දැඩි ලෙස බලවත් ඉල්ලීම් ඉදිරිපත් කරන්නට ඕන. සියලුම සිවිල් සංවිධාන එකතු වෙලා සියලුම සමාජ සංවිධාන එකතු වෙලා සියලුම ජමාත් එකතු වෙලා නිකාය ભેදකින් තොරව ඒකාබද්ධ ඉල්ලීමක් අපි නිකුත් කළ යුතුයි. ශ්‍රී ලංකා රජයට ජනාධිපතිවරයාට අග්‍රාමාත්‍යවරයාට ශ්‍රී ලංකාවේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ ශ්‍රී ලංකාවේ ශාඛාවට ඒ වගේම සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂකවරයාට සියලු දෙනාටම අපි ලිඛිත ඉල්ලීමක් සිදු කළ යුතුයි. භූම දානය සඳහා ජීව විද්‍යාත්මක සාධක ඇතුව ඒ සඳහා තහනමක් තිබෙනවා නම් ඒ තහනම අපිට පැහැදිලි කරන්න, තහනමක් නැත්නම් බලපෑමක් නැත්නම් ඒ සඳහා අවසරය ලබා දෙන්න කියලා අපි බලපෑම් කරන්නට ඕන නිසි ක්‍රමයකට අනුකූලව. මේ නැවතත් රජයේ අපහසුතාවයට පත් නොකළ යුතුයි. රජයේ විසින් සමහර ක්‍රියාමාර්ග ඔවුන් ක්‍රියාත්මක කරන්නේ වෛද්‍ය සභාවේ අනුදැනුම මත, ඔවුන්ගේ නිර්දේශ මත, විශේෂඥයන්ගේ අවවාද අනුශාසනා මත තමයි මේ නිර්දේශ ඔවුන් අපට ලබා දෙන්නේ, උවදන් ලබා දෙන්නේ. ඒ නිසා රජයටත් අපි මේ හේතු ගන්නලා
මේ මුස්ලිම් ජනතාවගේ සම්ප්‍රදායක් වශයෙන් පවතින දෙයක් කියන එක පැහැදිලි කරවලා අදාළ අවසරය අප විසින් ලබාගත යුතුයි. ඒ සඳහා දේශපාලඥයන් වශයෙන් විශේෂයෙන්ම රවුෆ් හකීම් ඇමතිතුමා ඊයේ පැවති සර්වපාක්ෂික සමුළුවේදී අරලියගහ මන්දිරයේ පැවතුණු ඒ සර්වපාක්ෂික නායකවරුන්ගේ ඒ හමුවීමේදී රැස්වීමේදී රවුෆ් හකීම් මහත්මයා කතා කරා, ඉෂාත් බදුද්දීන් මහත්මයා කතා කරා, ෆයිසල් මුස්තෆා මහත්මයා කතා කරා. මෙවැනි මහත්තුරු මෙවැනි දේශපාලඥයෝ පමණක් කතා කිරීම තුළින් මේ දේශපාලන ප්‍රශ්නයක් වශයෙන් සමහරු ඉස්මතු කරන්නට උත්සාහ කරයි. ඒ දේශපාලනීකරණයට ලක් නොවි මේ සමස්ත මුස්ලිම් ජනතාවගේ ඉල්ලීමක් වශයෙන් ඉදිරිපත් විය යුතුයි. මුස්ලිම් ජනතාවගේ අයිතිවාසිකමක් වශයෙන් මේ ඉදිරිපත් විය යුතුයි. අපේ අයිතිවාසිකමත් අපි ඉල්ලා සිටින්නේ අත්නොමතිකව නොවේ. ලෝක සෞඛ්‍ය සංවිධානය අවසර ලබා දී තිබෙන නිර්දේශවලට අනුකූලව ඒ ගැඹුරු අඩි 6ක ගැඹුර, ඒ වගේම භූගත ජලයට කිසිදු වෛරසයක් මිශ්‍ර නොවන තත්වයක් තුළදී සෝදා පවිත්‍ර කිරීමක් නොකර, කෆන් කිරීමක් නොකර යම්කිසි සීමිත පිරිසක් පමණක් රැස් වෙලා ඒ කටයුතු සිදු කිරීම සඳහා දැනටමත් ලබා දී තිබෙන නිර්දේශවලට අනුකූලව ශ්‍රී ලංකා රජයත් මුලින් නිකුත් කරපු චක්‍රලේඛයේම නැවත ක්‍රියාත්මක කරන ලෙස අපි ඉතාමත් සාමකාමී මනසකින් ඒ යෝජනාව ඉදිරිපත් කළ යුතුයි. සියලුම මුස්ලිම් සංවිධාන ලිපි ශීර්ෂවලට සීමා වුණු සංවිධාන ඇති, ඒ සංවිධාන පවා දැන් ඒ ලිපි ශීර්ෂ භාවිත කරගන්න. ඔබගේ ඉල්ලීම් ඉදිරිපත් කරන්න, රජයට අවධාරණය කරන්න, ජනාධිපතිතුමාට මේ පිළිබඳව දැනුවත් කරන්න, අග්‍රාමාත්‍යතුමාට දැනුවත් කරන්න, දැනුවත් කරලා අවශ්‍ය ඒ අපේ අයිතිවාසිකම මුස්ලිම් ජනතාවගේ සම්ප්‍රදායක් වශයෙන් පවතින ඒ කාරණාව අපි නැවතත් ලබාගත යුතුයි. නමුත් යම් හේකින් විද්‍යාත්මක සාධක ඇතුව මෙසේ භූම දානය කිරීම තුළින් ශ්‍රී ලංකාව වැනි රටක කොරෝනා වෛරසයේ පැතිරවීමේ අවදානමක් තිබේ යයි ඔවුන් සාක්ෂි සාධක සහිතව සනාථ කරා නම් එවැනි අවස්ථාවකදී මුස්ලිම් වරුන් වශයෙන් අපත් අස්තනෝමතිකව කටයුතු නොකළ යුතුයි. ඒ අවස්ථාවේදී රජයේ සාක්ෂි සාධක සැපයුවා නම් ඒ සඳහා අපි අවනත විය යුතුයි. එවැනි අවස්ථාවකදී මුස්ලිම් ජනතාවගේ කටයුත්ත විය යුත්තේ මොකද්ද? මුස්ලිම් ජනතාව වශයෙන් යම් කිසි මුතදේහයක් සඳහා අවසන් කටයුතු අපි සිදු කරනවා. ඒ අවසන් කටයුතු සිදු කරනකොට අපි අවසන් ගෞරවය ලබා දෙනකොට යම් කිසි අවස්ථාවක මුතදේහයක් නොමැති වුණා නම් මුතදේහයක් නොමැති අවස්ථාවක අපට අවසන් කටයුතු සිද්ධ කරන්නට සිද්ධ වුණා නම් ඒ සඳහා ඉස්ලාම් ධර්මානුකූලව අපට අවසරය තිබෙනවා. ගායිබ් ජනාසා, ඒ කියන්නේ ඇබ්සන්, ගායිබ් කියන්නේ ඇබ්සන්, ජනාසාව නොමැති අවස්ථාවක ඒ ජනාසාව සඳහා මුතදේහයේ සඳහා අවසන් ගෞරව දැක්වීම, රජයේ විසින් බලකිරීමට යටත් කරනකොට, රජයේ විසින් නීතියක් පනවනකොට සමස්තයක් වශයෙන් සම්පූර්ණ ජාතියක් වශයෙන් ඒ නීතියට අපට පටහැනිවන්නට බෑ. එම නිසා අපි ඒ නීතියට අවනත විය යුතු තත්වයක් ඇති වෙනකොට ඉස්ලාම් ධර්මයේ පවසනවා ලා යුකල්ලිෆුල්ලාහු නෆ්සන් ඉල්ලා වුසාහ, කිසිදු ආත්මයක් ඔහුගේ ශක්තියට සරිලන පරිදි මිස දුෂ්කරතාවයට පත් කරනු ලබන්නේ නැහැ. අපේ තිබෙන ශක්ති ප්‍රමාණයට අනුව තමයි අපට ආගමික වගකීම් සම්බන්ධයෙන් මරණින් මතු ජීවිතයේදී සර්වබලධාරී දෙවියන් විසින් විභාග කරනු ලබන්නේ. එවැනි අවස්ථාවකදී අපි සිදු කරගත යුත්තේ නීතියට අවනත වෙලා ඉස්ලාම් මඟ පෙන්වා තිබෙන ජනාසාවක් නොමැති අවස්ථාවක, මුතදේහයක් නොලැබෙන අවස්ථාවක ඒ ජනාසාව වෙනුවෙන් ගායිබ් ජනාසා කියන ඒ මුතදේහය නොමැති අවස්ථාවකදී ජනාසා සලාත ඉටු කරන මඟ පෙන්වීම අපට තිබෙනවා. නජ්ජාසි රජතුමාට නබිනායක සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ජනාසා සලාතේ ඉටු කළාසි. නමුත් ඒ ජනාසා සලාතේ නබිනායකතුමාණන් ඉටු කළේ නජ්ජාසි රජතුමා ක්‍රිස්තියානි ජාතික රටක රජවරයෙක් වශයෙන් ඉඳ ඒ රටේදී අවසාන වශයෙන් නජ්ජාසි රජතුමා ඉස්ලාම් දහම වැළඳගත්තත් මහ ජනතාවට ප්‍රසිද්ධිය ප්‍රකාශ නොකළ නිසා සත්පුරුෂයෙක් වශයෙන් මුස්ලිම්වරයෙක් වශයෙන් මරණයට පත්වුණු එම රජතුමාට අවසන් ගෞරවය දක්වුවා නබිනායක සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්. එවැනි නජ්ජාසි රජතුමාට යම් කිසි කෙනෙක් ජනාසා සලාතේ නොකළ නිසා, ඒ මෙහෙ නොමෙහෙයුපු නිසා නබිනායකතුමාණන් ඒ ජනාසා සලාතේ ඉටු කළා. ඒ හා සමානව ජනාසාව නොමැති අවස්ථාවකදී අපට ජනාසා සලාතේ ඉටු කිරීමට ඉස්ලාම් දාම අවසරය ලබා දී තිබෙනවා. යම් කිසි කෙනෙක් කල්පනා කරා නම් ඒ මුතදේහයේ පිළිසීම නිසා, ඒ මුතදේහයට මරණින් මතු ජීවිතයේදී දෙවියන් විසින් ප්‍රශ්න කරනු ලබනවාද කියලා, එවැනි ප්‍රශ්න කිරීමක් සිද්ධවන්නේ නැහැ. නබිවදනක් තිබෙනවා යම් කිසි පුද්ගලෙක් කවර අයුරකින් මරණයට පත් වූයේද ඒ අයුරින්ම නැවත නැගිටවනු ලබනවායි කියලා. මේ නබිවදන තබාගෙන අපි කවුරුත් හිතන්නට නරකයි, ආදාහණය කළ නිසා ඒ පුද්ගලයා නැවත මරණින් මතු ජීවිතයේදී අළු බවට පත් වෙලා නැවත නැගිටී කියලා කවුරුත් විශ්වාස නොකළ යුතුයි.
මරණයට වත්වන අවස්ථාවේදී මුත්තදේහයේ තිබුණා වගේ මරණින් මතු ජීවිතයේදී නැවත නැගිටවනකොට ඒ පුද්ගලයා ඒ දේහය සහිතව තමයි නැවත නැගිටවනු ලබන්නේ. ඒ නිසා ඒ පුද්ගලයාට ඒ වරදක් වන්නේ නැහැ. වරදක් වන්නේ නැහැ. සමාජයක් වශයෙන් අපට වගකීමක් තිබෙනවා එක් මුත්තදේහයක් සඳහා අවසන් ගෞරව දැක්වීම. කීප දෙනෙක් ඒ අවසන් ගෞරවය දැක්වුවා නම් ඒ වගකීමෙන් අපි නිදහස් වෙනවා. එම නිසා ජනාසා සලාතයේ ඒ පවුලේ ඥාතීන් පමණක් එක්කෝ ඒ ජනාසාවට අවසරය ලබා දුන්නා නම් අවසන් ගෞරව දක්වන්න, ඒ අවසන් ගෞරවයේ දැක්වීම සඳහා ඥාතීන්ගේ සීමිත පිරිසක් රජයේ විසින් අවසර ලබා දෙන පිරිස පමණක් ඉඳලා ජනාසා සලාතයේ ඉටු කරන්න. එසේ ජනාසා සලාතයේ ඉටු කරන්නට ඉදිරියේ තබන්නට අවස්ථාව ලබා දුන්නේ නැත්නම් ඒ ඥාතීන් තමන්ගේ ගෙවල් වල ඉඳලා ඒ රජයේ විසින් අවසරය ලබා දෙන සීමිත පිරිසක් පමණක් ඔබ ඒ ජනාසා සලාතයේ ඉටු කරන්න. එක්කෝ මුතදේහයේ ඉදිරිපිට, එසේ නැත්නම් මුතදේහයේ නොමැතිව. භූම දානයට අවසරය ලබා දුන්නා නම් භූම දාන කටයුතු ඒ රජයේ ලබා දුන්න පිළිවෙලට අනුව කටයුතු කරන්න. භූම දානයට අවසරය ලබා දුන්නේ නැත්නම් ආදාහණය පමණයි කියලා නීතිය තදින්ම ක්‍රියාත්මක වුණා නම් ආදාහණය කිරීම තුළින් මුස්ලිම් ජන සමාජයට පවක් සිද්ධවන්නේ නැහැ. ඒ ਸਰව බලධාරී දෙවියන් අප කෙරෙහි වරදක් වශයෙන් සලකන්නේ නැහැ. ජනාසාවටත් මරණින් මතු ජීවිතයේ ඒ බලපෑමක් සිද්ධවන්නේ නැහැ. ඒ ඉස්ලාම් ධර්මානුකූලව මෙම ස්ථාවරයේ තිබෙන නිසා අපි ඒ අනුව කටයුතු කළ යුතුයි. නමුත් අපි උත්සාහ කළ යුතුයි සියලුම සිවිල් සංවිධාන එකතු වෙලා භූම දානය සඳහා ජීව විද්‍යාත්මක සාක්ෂි සාධක සහිතව ඒ බලපෑමක් නොවේ කියන කාරණාව රජයට හේතු ගන්නලා ඒ සඳහා අදාළ අවසරය ලබා ගැනීම අප විසින් සිදු කළ යුතුයි. මේ මුස්ලිම් සිවිල් සංවිධානවලට අපි කරන කාරුණික ආයාචනයයි. මේ අවස්ථාවේදී තරීකා තව්හීද් තබ්ලීග් කියලා නිකාය ભેද බලන්නේ නැතුව සියලුම ජනතාව එකමුතුවෙන් කටයුතු කළ යුතුයි.